ඔයාලා දන්නවද බතලේ බතල වුණ හැටි? ඔන්න එහෙනම් අහගන්නකෝ. එක් අමක විසූ මවක් දිනක් කුසගිනි වී කන්නට යමක් ඉල්ලීමට පුතුගේ නිවසට ගියා. බත් මුට්ටියක් පිස තිබුණද පුතා මවට පැවසුවේ නිවසේහි කෑමට කිසිවක් නොමැති බව. මව දුක්මුසු සිතින් පුතුගේ නිවසින් පිටත්ව ගියා. පසුව පුතු සහ ඔහුගේ බිරිඳ බත් මුට්ටිය කෑමට සූදානම්ව බත් මුට්ටිය විවර කර බැලුවා. මුට්ටියෙහි තිබුණු බත් ලේ බවට පත්ව තිබුණා. බියට පත්ව මේ බත් මුට්ටිය ඕන් දෙපළ ගෙයින් එළියට වීසි කරා. එම බත් මුට්ටිය වීසි කළ තැනින් පැලයක් හටගත් බවත් බත ලේ බවට පත්වීමෙන් හටගත් පැලයක් නිසා එය බතලේ යනුවෙන් හැඳින්වූ බවත් පසු කලෙක බතලේ යන වදන බතල යනුවෙන් ව්‍යවහාරයට එක් වෙලා තියෙනවා. මේක ඉතින් ඇත්ත වෙන්නත් පුළුවන් ජනවහරේන කතාවක් තමයි මං ඔයාලට කිව්වේ. කොස් ගහක් කාලා අඹ මුලක් උඩින් ගියත් ඇති කියලා ඔයාලා කතාවක් අහලා තියෙනවද? මේකත් ගැමි වහරේ පවතින ප්‍රකට කියමනක්. කොස් තරමක් දිරවීමට අපහසු ආහාරයක් ලෙස සැලකෙනවනේ. අඹ ආහාරයට ගැනීමෙන් ආහාර හොඳින් ජීර්ණය වෙනවා. ඒ නිසා කොස් ආහාරයට ගත් පසු අඹ ගෙඩියක් කෑම සුදුසු බව ගැමියන්ගේ මතයක්. කොස් ගහක් කාලා අඹ මුලක් උඩින් ගියත් ඇති කියලා ගැමියන් මේ විදිහට පවසන්නේ ඔන්න ඔය නිසයි. මම පොත් මේසේ අස් කරන නිසා ඔයාලට අහන් ඉන්න කතා දෙකකුත් කිව්වා. ගොඩක් නංගිල මල්ලිලා අහලා තිබුණා වැඩ කරගන්න ප්ලෑන් එකක් කම්මැලි නැති කරගන්න ක්‍රම ටිකක් කියන්න කියලා. ඉතින් මුලින්ම කියන්න ඕන දේ තමයි ඔයාලට විතරක් නෙවෙයි මටත් ඔය වගේ ප්‍රශ්න තිබුණා. හැබැයි දැන් මම මේ දේවල් වෙනුවෙන් කරන්නේ මං කරන්න කැමති සහ මගේ ඩ්‍රීම් එක ගැන හිතලා වැඩ ටික කරගෙන යන එක. ඒ වගේම තමයි හුඟක් වැඩ කරනකොට ගොඩක් කාර්ය බහුල වෙනකොටත් අපිට ඒ වැඩ කරන්න තියෙන ආසාව කැමැත්ත වැඩි වෙනවා. ඒ නිසා වැඩ පටන් ගන්න හිත ඉන්නේ නැතුව වැඩ ටික පටන් අරගෙන බලන්න. එතකොට ඔයාලටම ඔයාලගෙම කියලා ක්‍රමයක් හොයාගන්න පුළුවන් වෙනවා. වැඩ කරන්න ආස හිතෙන විදිහට කරන්න ඕනේ මොනවද කියලා දැනගන්න. ඒ වගේම තමයි යුනිවර්සිටි එක ගැනත් ගොඩක් ප්‍රශ්න අහලා තිබුණා. ඉතින් ඉස්සරහට අරන් එන යුනිවර්සිටි ව්ලොග්ස් වලින් මම මේ ප්‍රශ්න වලටත් උත්තර ටික ටික ඔයාලට කියන්න. ඒ වගේම තමයි තවත් අහලා තිබුණා මම පාවිච්චි කරන ස්ටේෂනරිස්, පෑන් වර්ග ඒවා මොනවද කියලා. ඉතින් මම ස්ටේෂනරි වීඩියෝ එකකින් ඒ ගැනත් ඔයාලට කියන්නම්. ඉතින් මේ ස්ටේෂනරිස් ගැන කියනකොට ඔයාලට කියන්න ඕන වැදගත් දෙයක් තියෙනවා. මගේ පුරුද්දක් තිබුණ ඉස්සරින්දම්ම A4 කොලයක් වුණත් මොනවා හරි දෙයකට ගත්තට පස්සේ ඉතුරු වෙන කොළ ටික අරන් තියාගන්න. ඉතින් මේ වගේ කාලෙකදී ඒ වගේ දේවල් වල ප්‍රයෝජනෙ ගොඩාක් දැනෙලා තියෙනවා. ඉතින් ඔයාලටත් කියන්නේ අපි පුළුවන් තරම් අලුත් දේවල් ගන්න කලින් අපිට තියෙන දේවල් වලින් සතුටක් ලබන්න ඕනේ. එතකොට අපිට ප්‍රශ්න කියලා එන දේවල් හරිම පුංචි දේවල් විදිහට තමයි අපිට තේරෙන්නේ. වීඩියෝ එක බලුවට පස්සේ ඔයාගේ අදහසත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ලයික් කරන්නත් අමතක කරන්න එපා. මොකද අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට මේ වීඩියෝ එක ගැන දැනගන්න ඔයාගේ ඒ ලයික් එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් එහෙනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් ආපහු හම්බ වෙමු. අමතක නොකර ඔයත් අර මං කලින් කිව්වා වගේ පුංචි කතා දන්නවා නම් අපිටත් කියවන්න කමෙන්ට් එකකින් මේ කතාවකුත් කියන්න. එහෙනම් ගිහින් එන්නම්. ආපහු තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.